right හැම කෙනෙක්ම ඊටාම ආදරෙන් දෙවියන් වහන්සේ තුල මම පිළිගන්නවා. අද ලස්සන දවසක්. අද අපේ පන්තියේ මේ මාතෘකාව එහෙමත් නැත්නම් ඕල් කවිනන්ට් සහ නිව් කවිනන්ට් නව ගිවිසුමත් පරණ ගිවිසුමත් අපි මෙනෙහි කරන්නේ අපේ අද 4 වෙනි පන්තිය. ඉතින් හැම කෙනෙක්ම ඊටාම ආදරෙන් පිළිගන්නවා. මම ස්ක්‍රීන් එකක් ෂෙයා කරන අපේ ස්ලයිඩ් එක ඔක්කොම ඉස්සෙල්ලා මේක පේනවාද කියලා මම විශ්වාස කරනවා හැම කෙනෙක්ටම. හලෙලූයා. කොහොමද පේනවා? ඔව් මම මේක කෙටි වෙලාවකට පමණ දාන්නේ. මොකද මට ආසයි ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මූණවල දකින්න ඔයගොල්ලෝ මගේ මූණවල දකින්න ඕනේ. right. ඉතින් අපි ඊටමත් පැහැදිලි අද අපි 4 වෙනි පන්තියේ ඉන්නේ. අපි පළවෙනි සතිය පළවෙනි කාරණය ගැන මෙනෙහි කරා. අගහරුවාදා දවසේ අපි දෙවැනි කාරණය ගැන මෙනෙහි කරා. ඒ කියන්නේ දෙවැනි කාරණය වෙලා එදා ඒ මණ්ඩපේ එහෙමත් නැත්නම් ඒ බිල්ඩින් එකේ එහෙමත් නැත්නම් දේව මන්දිරයේ හිටපු ඒ මනුෂ්‍යයන් වැඳ නමස්කාර කරපු ඒ දෙවියන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව ලේ පූජාව වෙන් පස්සේ ඒ ක්‍රිස්තුස් වහන්සේගේ ලේ පූජාව සහ උත්ථානය ඒ උත්ථානය කියලා කිව්වම නැවත නැගිටීම පිළිගන්න හැම මිනිසෙක් තුලටම සුද්ධ ආත්මයන් වහන්සේ එමත් නැත්නම් හෝලි ස්පිරිට්ව උන්වහන්සේ ඒ හදවත්වල රඳා පවත්වාගෙන යන්න එමෙ නැත්නම් හැමදාම ඔවුන් සමග සිටින්ට සුද්ධාත්මයන් වහන්සේ ඔවුන්ගේ හදවත්වලට එව්වා. ඉතින් අපි දන්නවා දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ සුද්ධාත්මයන් වහන්සේ එමත් නැත්නම් අපි කියනවා මේ ත්‍රිත්වයක් ගැන අපි කතා කරන හුඟක් කලට ඔයගලන් අහනවා ඇති Holy Trinity මේකට ඉංග්‍රීසියෙන් කියලා කියනවා Trinity එක. ඒවත් නැත්නම් එතකොට දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ සුද්ධාත්මයන්. එතකොට දෙවියන් වහන්සේ කියන්නේ ආත්මයක්. අපි ඒක ඊ타ත්ම පැහැදිලිව සමාරිය ස්ත්‍රියගේ කතාවේදී අපි මෙනෙහි කරා යෝහන් තුමාගේ සුභාරංචිය 4 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදය. එතකොට ඒ ආත්මය තමයි මණ්ඩපවල හිටියේ එමත් නැත්නම් මාලිගාවල හිටියේ පරණ කිවිසුමේ. ඉතින් ඒ මණ්ඩපය අති උතුම් අතිශුද්ධ ස්ථානය එමත් නැත්නම් most holiest place holies of holy ඒ ස්ථානෙට යන්නේ උත්තම පූජකයා විතරයි. පූජකයෝ ඉන්නවා උත්තම පූජකෙක් ඉන්නවා. ඒ කියන්නේ පූජකයාගේ ලොකු එක්කෙනා. අපි දැන් අද දවසේ අපි කතා කරනවා නම් අපේ භාෂාවෙන් කියනවා නම් ප්‍රීස්ලා ඉන්නවා, ප්‍රීස්ලා බාරෝ ඉන්නවා, බිෂප්ලා. right? අපි ප්‍රීස්ලා ඉන්නවා, ප්‍රීස්ලා බාරව, බිෂප්ස්ලා ඉන්නවා. එතකොට මේක අපි මේ අද දවසේට ඔබින විදිහට මම මේ වචනය ගත්තේ. ඉතින් ඒ දවස්වල පූජකයෝ ඉන්නවා, අති උත්තම පූජකයා ඉන්නවා. එතකොට මේ අති උත්තම පූජකයා අවුරුද්දට සැරයක් මේ holiest of holy most holy place එකට ගිහිල්ලා දෙවියන් වහන්සේ කළ මනුෂ්‍යයන්ගේ පාප උදෙසා සමාව ඉල්ල ගන්නවා. එතකොට එදා ඒ දෙවියන් වහන්සේ ආත්මයක්. right? ඒ ආත්මයකට තමයි ඒගොල්ලෝ කතා බහ කරේ. එතකොට මේ ආත්මයක් තියෙන දෙවියන් වහන්සේ මනුස්ස ස්වරූපයක් අරගෙන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වගේ මේ පොළොවට ආවා. එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ 100% මනුෂ්‍යෙක් 100% දෙවියන් වහන්සේ. මේ යේසුස් වහන්සේ තමයි මරියම් මර්තුමිගේ කුසේ ඉපදුනේ. එතකොට ඒක ඊටාමත් පැහැදිලි. අපි මේවා දීර්ඝ වශයෙන් මෙනෙහි කරා. ඒක කියනවා තමන්ගේ සෙනග පාපෙන් ගලවන්නේ මුන්වහන්සේ කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. එතකොට ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට දීපු තව නමක් තමයි මෙසියස් වහන්සේ. අපි බැලුවා අර සමාරිය ස්ත්‍රියගේ කතාවේ යෝහන් 4 වෙනි පරිච්ඡේදයේ ඒ ස්ත්‍රිය පැහැදිලිව කියනවා අපි මෙසියස් වහන්සේ එනකම් බලාගෙන ඉන්නවා කියලා. එතකොට යේසුස් වහන්සේ තමයි මෙසියස් වහන්සේ. එතකොට යේසුස් වහන්සේ කියන ස්ත්‍රියට මේ ඔබට කතා කරන මම තමයි මේ මෙසියස් වහන්සේ කියලා. ඉතින් ඊටමත් පැහැදිලි. එතකොට මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මතත් එදා මෙසියස් වහන්සේ තමයි අවුරුදු 30 දී සේවයක් පටන් අරන් මනුෂ්‍යයන්ට සේවය කරන්න අවුරුදු මං හිතන්නේ 33 උන්වහන්සේ ගියා කුරුසයට අප උදෙසා පූජාවක් යාගයක් වෙන්න. එතකොට අර එදා සතුන්ගේ සිව්පාවන්ගේ තමයි පුද පූජා කරේ. නමුත් ක්‍රිස්තුස් වහන්සේ එක්වරක් තමාගේ ශරීරය පූජාවක් වෙන්න සලස්සලා
මුළු මිනිස් ඉතිහාසයේම හැම පාපයක්ම උන්වහන්සේ සමාව දීලා පවුලට සමාව දීලා නැවත තුන්වෙනිදා නැගිට්ටා. එතකොට මම ඕගලන්ට ඒ වගේම ඉතාමත්ම පැහැදිලි වචනයක් කතා කරා මේ හෙබ්‍රෙව් පොතේ 9 වෙනි පරිච්ඡේදයේ හෙබ්‍රෙව් 9 වෙනි පරිච්ඡේදයේ 16 17 18 හෙබ්‍රෙව් 9 වෙනි පරිච්ඡේදයේ 16 17 18 මෙතන පැහැදිලිව කතා කරනවා මේ දෙවියන් වහන්සේ ගිවිසුම් එක්කල මනුෂ්‍යයන් එක්කල ජීවත් වූ දෙවියන් වහන්සේ. එතකොට කවුද මේ දසපනත දුන්නේ මනුෂ්‍යයන්ට? කවුද මේ ගිවිසුම දුන්නේ? දෙවියන් වහන්සේ දුන්නේ. එතකොට ඉස්සර කාලේ මේ ගිවිසුමක් කරා නම් ඒ ගිවිසුම කරපු එක්කෙනා මැරෙන්න ඕනේ. ඉතින් ඒ ගිවිසුම දීපු දෙවියන් වහන්සේට ඒ ගිවිසුම අවලංගු කරන්න බෑ. ඒ දෙවියන් වහන්සේට ගිවිසුම නිකන් අවලංගු කරන්න බෑ. ඉතින් මොකද කරේ? දෙවියන් වහන්සේම පුත්‍රයාව එව්වා. තමාගේ පුත්‍රයා එව්වා තමාගේ ස්වරූපය අරගෙන මේ පොළොවට එවලා මොකද කරේ? පුත්‍රයාගේ ලේවලින් අර දුර්වල වූ විවස්ථාව ඒ ගිවිසුම අවලංගු කරේ නෑ. ඒ ගිවිසුම සම්පූර්ණ කරා ලේවලින්. ඉතින් ඒක තමයි ලස්සනම කතාව. මේක ඇත්තටම ප්‍රේම කතාවක් කියලා කිව්වොත් අපි ඉතාමත්ම සාධාරණයි වචන වලින්. මේක ඇත්තටම අපේ තුල අද තියෙන්නේ ප්‍රේම සම්බන්ධතාවයක් දෙවියන් වහන්සේ එක්කල. ඉතින් කොහොමද හස්බන්ඩ් කෙනෙක් වයිෆ්ට ආදරය කරන්නේ? වයිෆ් කොහොමද හස්බන්ඩ්ට ආදරය කරන්නේ? ඒ වගේ ක්ලෝස් රිලේෂන්ෂිප් එකක් තමයි අද අපි දෙවියන් වහන්සේ අතර තියෙන්නේ. මේකට කතා කරනවා මේ අගාපේ ප්‍රේමය කියලා. අගාපේ ප්‍රේමය. එහෙමත් නැත්නම් ඒකට තව වචන වලින් සඳහන් කරනවා නම් කොන්දේසි විරහිත ප්‍රේමයක්. අපි අද දෙවියන් වහන්සේව එපා කරත් දෙවියන් වහන්සේට පිළිකුල් ගුණක්. හරිද? දෙවියන් වහන්සේට අපිව පිළිකුලුත් නැහැ. අපිව උන්වහන්සේ අවලංගු කරන්නෙත් නැහැ. උන්වහන්සේ අපිව අතාරින්නෙත් නැහැ. අපිට කොන්දේසි විරහිතව උන්වහන්සේ අද අපිට ප්‍රේම කරනවා. අපි සමහරලාට උන්වහන්සේට කොන්දේසි දාලා ප්‍රේම කරන්න පුළුවන්. නමුත් උන්වහන්සේ කොන්දේසි විරහිතව තමයි ප්‍රේම කරන්නේ. කියන්නේ තමාගේ ජීවිතය පූජා කරමින් තමයි උන්වහන්සේ අද මනුෂ්‍යයන්ට උන්වහන්සේ ප්‍රේම කරේ. මොකද අපි වැළුවොත් තව වචනයක් හැටියට යොහන්තුමාගේ සුභාරංචිය මෙවෙලා උන්වහන්සේ මට මඟ පෙන්වන වචනයක්. යොහන්තුමාගේ සුභාරංචියේ 15 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි 13 වෙනි පදය. යොහන් 15:13 කියනවා යමෙක් තමාගේ මිත්‍රයන් උදෙසා තමාගේ ජීවිතය දීමට වඩා මහත් ප්‍රේමයක් කිසිවෙකුට නැත. තමාගේ ජීවිතය දීමට වඩා කියන්නේ බලන්න ක්‍රිස්තුස් වහන්සේ නිකන් එහෙ මෙහෙන් නෙමෙයි අපිට ආදරය කරේ. තමාගේ ජීවිතය පූජා කරලා තමයි මුළු මිනිස් සංහතියටම තමාගේ ප්‍රේමය පෙන්වුවේ. ඉතින් මේකට තව වචනයක් අපි කතා කරනවා නම් අපිට පුළුවන් මේ හෙබ්‍රෙව් පොතේම 9 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදය අපි ඇත්තටම අද මෙනෙහි කරන්න යන්නේ මේ 3 වෙනි කාරණය ගැන. ඒක අපි ඒකට එන්න ඉස්සෙල්ලා මේ දෙවෙනි කාරණය සම්පූර්ණ කරන්න අපේ මතකය අලුත් කරන්නට අපි මේ හෙබ්‍රෙව් 9 වෙනි පරිච්ඡේදයේ 11-12 කියන පදව අපි පොඩ්ඩක් මෙනෙහි කරමු. එතකොට අපිට ලේසි අද දවසේ මේ 3 වෙනි කාරණය කතා කරගෙන යන්න. ඉතින් මම මෙතන කියවන්න හෙබ්‍රෙව් පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදය සහ 12 වෙනි පදය. එතන කියනවා නමුත් ක්‍රිස්තුස් වහන්සේ මතු පැමිණෙන්නා වූ යහපත් දේවල උත්තම පූජකයෙක්ව පැමිණ වඩා උතුම් වඩා සම්පූර්ණ වූ අතින් නොසෑදුවා වූ එනම් මේ භූමික මැවිල්ලට අයිති නොවන්නා වූ මණ්ඩපය මැදින් එළුවන්ගේ වස්සන්ගේ ලේ කරුණු කොටගෙන නොව තමන්ගේම ලේ කරුණු කොටගෙන අප උදෙසා සදාකාල මිදීම
ලබාගෙන එකවරක් සුද්ධ ස්ථානයට ඇතුල් වූ සේක. නමුත් මමයි කියන ක්‍රිස්තුස් වහන්සේ මතු පැමිණෙන්නා වූ යහපත් දේවල උත්තම පූජකයෙක්ව පැමිණ වඩා උතුම් වූ වඩා සම්පූර්ණ වූ අතින් නොසෑදූ එනම් මේ භූමික මැවිල්ලට අයිති නොවන්නා වූ මණ්ඩපය මැදින් එළුවන්ගේත් වස්සන්ගේත් ලේ කරුණකොටගෙන නොව තමන්ගේම ලේ කරුණකටගෙන අප උදෙසා සදාකාල මිදීම ලබාගෙන එකම වරක් ශුද්ධ ස්ථානයට ඇතුළු සේක. කියන්නේ එතනින් සාරාංශයක් වශයෙන් අපි ගත් කල මම නැවත ඔබට කියන්න අවුරුද්දට සැරයක් පව් දෙසා අර අති උත්තම පූජකයා එදා හිටපු පල්ලියේ අර හෝලිස් ඔෆ් හෝලි ශුද්ධෙන් ශුද්ධ ස්ථානයට ගිහිල්ලා මනුෂ්‍යයන් උදෙසා පාප සමාවක් ලබා ගන්නවා. ඉතින් මේක අවුරුද්දක් පතා කරන්න නැතුව එක වරක් ක්‍රිස්තුස් වහන්සේ තමාගේ ශරීරය පූජා කරලා මුළුමිනි ඉතිහාසයටම සම්පූර්ණ සමාව දුන්න. එතකොට දැන් මම කිව්වා මේ මණ්ඩපය ඇතුලේ මිනිසුන් ඉඳගන්න කොට්ටාසයක් තියෙනවා. ඊට පස්සේ පූජකයා පූජා කරන මේසයක් තියෙනවා. ඊට පස්සේ හෝලිස් ඔෆ් හෝලි කියලා තව ඇතුල් ස්ථානයක් තියෙනවා. මේ හෝලිස් ඔෆ් හෝලි ස්ථානයට යන්න ඉස්සෙල්ලා පොඩි තිරයක් තියෙනවා. තිරයක් දිනවා කර්ටන් එකක්. ඔබට පුළුවන් අර මම දාලා තියෙන පින්තූරය බලන්න. මේ කර්ටන් එකෙන් ඇතුළට යන්න පුළුවන් උත්තම පූජකයාට විතරයි. ඉතින් ඒක තමයි අර මම කතා කරපු ලූක් තුමාගේ සුභාරංචියේ 23 වෙනි පරිච්ඡේදයේ 45 වෙනි පදය. ලූක් 23:45 මොකද්ද? අර අපි දැක්කා මේ දේව මාලිගාවේ දේව මාලිගාවේ තිරය මැදින් ඉරුණා යේසුස් වහන්සේගේ මරණය වෙලාවේ නේද? අර ජෙරුසලමේ තිබ්බ දේව මාලිගාවේ තිරය දෙකට ඉරුණා උඩ ඉඳන් පල්ලෙහාට. ඉතින් ඒක සංකේතවත් කරන්නේ මෙන්න මේ කතා කරන අති උත්තම පූජකයා යන ඒ තිරය එයාට විතරයි එදා යන්න පුළුවන් වුණේ. ඉතින් ඒ තිරය වෙන්වීමෙන් අද අපිට පෙන්වන්නේ එයා විතරයි එදා දෙවියන් වහන්සේව මුණ ගැහුනේ. උත්තම පූජකයා විතරයි තිරයෙන් ඇතුළට ගිහිල්ලා. නමුත් ඒ තිරය අයින් කරා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. ඒකයි ඒ තිරය උඩ ඉඳන් පල්ලෙහාට ඉරුනේ. ඒක තමයි සංකේතවත් කරන්නේ යේසුස් වහන්සේගේ මරණය. මොකද උනේ? යේසුස් වහන්සේ එකවරක් පූජා වෙලා, ලේ පූජාවක් වෙලා අද දෙවියන් වහන්සේ එක්කලා ඩිරෙක්ට් කමියුනිකේට් කරන්න අපිට. ඩිරෙක්ට් කමියුනිකේට් කරන්න ශුද්ධාත්මයන් වහන්සේ අප සමග අප තුළට එව්වා. හාලෙලූයා. ඉතින් ඒ ශුද්ධාත්මයන් වහන්සේ අප සමග අප තුළට එවන්නට යේසුස් ක්‍රිස්තුස් වහන්සේට පූජාවක් වෙන්න වුණා. හාලෙලූයා. ඉතින් මං හිතනවා දැන් ඊ타ත්ම තවත් හොඳට අපිට පැහැදිලි. දැන් තවත් අපි පූජකයන්ට අපේ පව් ගිහිල්ලා කියන්න ඕනේ නැහැ. ඔබට දන්නවා සමහර වෙලාවට අපි පූජකයන්ට ගිහිල්ලා අපේ පව් කියනවා අවුරුද්දට සැරයක්, මාසෙට සැරයක්. එහෙමත් නැත්නම් අපි නගරවල් රටවල් වලට යනවා අපේ පව් සමාවල් කරන්න. අපි ගංගා වලට යනවා නාන්න පව් සමා කරන්න. එහෙමත් නැත්නම් අපි අවුරුද්දට සැරයක් යනවා පුද පූජා බාර පඳුරු ඔප්පු කරන්න එක එක ස්ථානවල. ඉතින් දැන් ඕවා ඔක්කොම අවශ්‍ය නැහැ. ඕවා ඔක්කොම පරණ ගිවිසුමේ සිරිත් විරිත්. පරණ ගිවිසුමේ සිරිත් විරිත්. ඉතින් අපි ඕවා දව කරන්න ඕනේ නැහැ. මොකද අප වෙනුවෙන් එක්කෙනෙක් මැදිහත් කාරයෙක් කුරුසයට ගිහිල්ලා මේ වන්දිය ගෙවලා පූජාව කරලා අපිව දැන් නිදහස් කරලා අපිට දැන් දෙවියන් වහන්සේ එක්කලා ඩිරෙක්ට් කමියුනිකේෂන් එකක් දීලා තියෙනවා. ඩිරෙක්ට් කමියුනිකේෂන්. ඒක තමයි අර මම කතා කරපු අර රෝම පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ කියන්නේ මොකද්ද? යමෙක් ආත්මයන්න් වහන්සේ කරුණ කොටගෙන ජීවත් වෙනවද, හැසිරෙනවද, ආත්මයන්න් වහන්සේ මඟ පෙන්වනවද? එපමණ දෙනා දෙවියන් වහන්සේගේ දරුවෝ නම් උරුමකාරයෝ, සම උරුමකාරයෝ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ සමග. සම උරුමකාරයෝ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ සමග. එතකොට අපිට කොහොමද අර සම උරුමකාරකම ලැබුණේ? මම කතා කරා රෝම පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදය. රෝම 10:9 සහ 10. මොකද්ද? සිතින් ඉස්සල්ලා විශ්වාසයක් කරගෙන. මොකද්ද සිතේ විශ්වාසය? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මා නිසා කුරුසයට ගියා. ඒ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ
තුන්වෙනිදා දෙවියන් වහන්සේ මලවුන්ගෙන් නැකිටූ බව මොකක්ද? මම ගැලවීම, මම ඇලවිලා හිටිය ලෝකෙට මම ගැලවීමේ ප්‍රකාශනයක් කරනවා. රෝම 10 9වෙනි පදය 10වෙනි පදය අපි හැම කෙනෙක්ම ප්‍රකාශ කරේ මොනාටද? ක්‍රිස්තුස් වහන්සේව පෞද්ගලිකව තනිතනව අපේ ජීවිතයේ ආරාධනා කරන්න, පිළිගන්න, අපේ තුරු ජීවිතයට වඩින්න කියලා තමයි අපි ඒ ප්‍රකාශනය කරේ. එතකොට ගැලවීමට අපි ප්‍රකාශනයක් කරා. right? දැන් මේ ගැලවීමේ ප්‍රකාශනය අපිව කවුරුත් බල කරේ නැහැ. කාටවත් අපිට අද දවසේ ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්න කියලා බල කරන්න බෑ. ඒක කිසිම තේරුමක් වෙන්නේ නැහැ. කිසිම තේරුමක් වෙන්නේ නැහැ ක්‍රිස්තුස් වහන්සේව බලෙන් පිළිගත්තොත්. ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්න සිය කැමැත්තක් ඕනේ. පෞද්ගලික කැමැත්තක්. ඒක නිසා දැන් මම උදාහරණයක් වශයෙන් මම මුල් වතාවට සභාවට ගිහිල්ලා මට මාස 3ක් ගියා ක්‍රිස්තුස් වහන්සේව මගේ පෞද්ගලික ගැලවුම්කාරය හැටියට පිළිගන්න. එතක මම පිළිගත්තේ නැහැ. මගේ වටේ මිනිස්සු හිටියා මගෙන් කට්ටිය හැව්වා ඇයි පිළිගන්නේ නැති. මොකද මට යම්කිසි අවබෝධයක් දැනුමක් නැතුව මම කිසි දෙයක් කරන්න කැමති නැහැ. ඒක මගේ විදිය. තව කෙනෙක්ගේ ඒක තව විදියක් වෙන්න පුළුවන්. අපි එක එක්කෙනාගේ විදි. තේරුණාද? අපිට කාටත් ක්‍රිස්තුස් වහන්සේව බලෙන් දෙන්න බෑ. අපිට නමුත් ක්‍රිස්තුස් වහන්සේ ගැන කියන්න පුළුවන්. කවුද ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ? ඇයි ක්‍රිස්තුස් වහන්සේ මේ පොළොවට ආවේ? එයාගේ කුරුස පූජාවෙන් මොනවාද වුනේ? ඒවා අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ ප්‍රකාශනය කරලා එමිනියව ගැලවීමට අපි ගේන්න ඕනේ. ඒක අපේ පෞද්ගලික යුතුයකමක්. නමුත් බලෙන් ක්‍රිස්තුස් වහන්සේව කාටවත් අපිට දෙන්න බෑ. මොකද මේක භාණ්ඩයක් නෙමෙයි විකුණන්නේ. මේක භාණ්ඩයක් නෙමෙයි විකුණන්නේ. මේක ජීවිත සදාකාල ජීවිත වෙනසක්. මේක ලොකු ගමනක්. මේක ප්‍රේම සම්බන්ධතාවයක්. ඉතින් කවුරු හරි ක්‍රිස්තුස් වහන්සේව පෞද්ගලිකව පිළිගන්න ඕනේ නම් සමාන ක්‍රිස්තුස් වහන්සේව තමාගේ ජීවිතේට ලබා ගන්න ඕනේ නම් තමාගේ කැමැත්තක් පාවිච්චි කරන්න ඕනේ. හොඳයි. ඉතින් මම මේ දෙවෙනි කරුණ අද දවසෙන් පස්සේ මම සම්පූර්ණයෙන්ම දැන් ඉවර කරා. දැන් මම යනවා තුන්වෙනි කාරණය. මම හිතනවා ඔයගලන්ට පැහැදිලි අවබෝධයක් ඒ ගැන ඇති කියලා. තුන්වෙනි කාරණය මම දාලා තිනවා ඔබට පේනවා මෝසස්ගේ කවිනන්ට් එක එහෙමත් නැත්නම් මෝසස්ගේ කිවිසුම යටතේ මේ a shadow එහෙමත් නැත්නම් මේක සිංහලට කියනවා සෙවනැල්ල. එතකොට මේ new covenant in Christ කියන එක පැත්තේ මම දාලා තිනවා ඒක යථාර්ථයක්. එහෙමත් නැත්නම් ඒක reality. ඒක වෙච්ච වෙලා එවරයි. එතකොට මම අර දුබුරු පාටෙන් highlight කරලා තියෙන එකට මම දාලා තිනවා not temporary but eternal. ඒ කියන්නේ දැන් ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්තට පස්සේ අපිට සදාකාල ජීවනයක් අපිට අයිති වුණා. සදාකාල ජීවනයක්. එතකොට අපි අද ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්ත හැම කෙනෙක්ටම ජීවනයේ මාර්ගයේ දොරටුව අද විවෘත වුණා. බයිබලේ කියනවා එක ස්ථානයක මම ඉතාමත්ම ආස බයිබල් පදයක් තමයි මේ මතෙව්තුමාගේ සුභාරංචියේ 7 වෙනි පරිච්ඡේදයේ 13 14 පද. එතන කියනවා මේ පටු දොරටුවෙන් ඇතුල් වෙයලා විනාශයට යන දොරටුව විශාලයි පාරත් පළල් එහින් ඇතුල් වන්නෝ බොහෝය. මක්නිසාද ජීවනයට යන දොරටුව පටුය පාර අවහිරය ඒක සම්භවෙන්ට යන්නේ ස්වල්ප දෙනෙක්ට පමණයි. හලෙලූයා. පටු දොරටුවෙන් ඇතුල් වෙලා විනාශයට යන දොරටුව විශාලයි පාර පළල් එහින් ඇතුල් වන්නෝ බොහෝ. ජීවනයට යන දොරටුව පටුය පාර අවහිරය ඒක සම්භවෙන්ට යන්නේ ස්වල්ප දෙනෙක්ට සමනයි. ඉතින් මම අද විශ්වාස කරනවා මේ අසන සහභාගී වෙලා ඉන්න හැම කෙනෙක්ටම අද ජීවනයේ දොරටුව ජීවනයේ ගමන් මාර්ගය ඔබට හම්බ වෙලා තියෙන්නේ. කොහොමද ඒ ගමන් මාර්ගය අපිට හම්බුනේ? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේව හම්බුනේ දවසේ අපේ ගමන් මාර්ගය යහපත් ගමන් මාර්ගයකට හැරුණා. හalleluya. ජීවනයේ ගමන් මාර්ගයකට ඒක මොකද්ද? හැරුණා. මාර්ගයද සැබෑවද ජීවනයේද මමය මා කරුණ කොටගෙන මිස කිසිවෙකු පියාණන් වහන්සේ ගාවට යන්නේ නැහැ.
පියාණන් වහන්සේව හඳුනන්නෙත් නැහැ, පියාණන් වහන්සේව දන්නෙත් නැහැ. ඒක කතා කරනවා යෝහාන් තුමාගේ සුභාරංචියේ 14 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදය. එතකොට දෙවියන් වහන්සේ තුරට යන්න ඕන නම්, දෙවියන් වහන්සේගේ ජීවනයේ දොරටුවට ඇතුල් වෙන්න ඕන නම් ඉස්සල්ලා මේ ක්‍රිස්තුස් වහන්සේව දැනගන්න ඕනේ, ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්න ඕනේ අපේ පෞද්ගලික ගැලවුම්කාරයා හැටියට. එතකොට ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්තම තමයි අපිට දෙවියන් වහන්සේගේ සදාකාල ජීවනයේ දොරටු අපිට විවෘත වෙන්නේ, ඒ ගමන් මාර්ගයට අපි ඇතුළත් වෙන්නේ. මොකද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියනවා මාව දැක්ක කියන්නේ පියාව දැක්කා වගේ. හලෙලූයා. ඉතින් අද අපි හැම කෙනෙක්ම සදාකාල ජීවනයට ඇවිල්ලා ඉවරයි. ඉතින් මේ තුන්වෙනි ටොපික් එක එහෙමත් නැත්නම් හයිලයිට් කරලා තියෙන තුන්වෙනි කාරණය තමයි අද දවසේ අපි මෙනෙහි කරන්නට යන්නේ. ඉතින් අපි පෙරලා ගමු හෙබ්‍රෙව් පොතේ 10 වෙනි පරිච්ඡේදය. හෙබ්‍රෙව් 10 මම මෙනෙහි කරන්නට යනවා. හෙබ්‍රෙව් 10 right ඔක්කොමලට මාව පේනවා right බොහොම හොඳයි. ඉතින් මේ හෙබ්‍රෙව් 10 කියවන්ට ඉස්සෙල්ලා මම ඒකේ තියෙන ඒ හෙබ්‍රෙව් 10 බයිබලයේ තියෙන උඩ තියෙන මාතෘකාව කියන්න. මොකක්ද ඒක කියන්නේ? විවස්ථාවට අයත් පූජාවල අසම්පූර්ණකම සහ ක්‍රිස්තුස් වහන්සේගේ පූජාවේ සම්පූර්ණකම. බලන්න කොච්චර ලස්සන මාතෘකාවක්ද කියලා. right හෙබ්‍රෙව් 10 වෙනි පරිච්ඡේදය අපි දැන් මෙනෙහි කරන්නේ. එතන කියනවා විවස්ථාවට අයත් පූජාවල අසම්පූර්ණකම නිසා ක්‍රිස්තුස් වහන්සේගේ පූජාවේ සම්පූර්ණකම. එතකොට බලන්න මේ විවස්ථාව අසම්පූර්ණයි නේද? පරණ විවස්ථාව අපි කතා කරපු මෝසස්ට දීපු දසපනත අසම්පූර්ණ. ඇයි ඒක අසම්පූර්ණ? ඒ දීපු විවස්ථාව ඒ ඊශ්‍රායල් සෙනකට එහෙම නැත්නම් ඒ ජූයිෂ් කට්ටියට තියාගන්න බැරි වුණා. right ක්‍රිස්තුස් වහන්සේම ඇවිල්ලා ඒක සම්පූර්ණ කරන්න වුණා. ඒක තමයි ඒකේ සාරාංශය. right ඒක තමයි ක්‍රිස්තුස් වහන්සේට සිදු වුණේ. මොකද මේ විවස්ථාව දීපු එක්කෙනා මැරෙන්න ඕනේ. ඒ ලේවලින් ඒක සම්පූර්ණ කරන්න නම්. right නිකන් සතුන්ගේ ලේ පූජා කර කර හැම අවුරුද්දෙම නිකන් ඉන්න බෑ. right නමුත් එකපාරක් ක්‍රිස්තුස් වහන්සේ පූජාවක් වෙලා මුළු විවස්ථාව සම්පූර්ණ කරා. විවස්ථාව අවලංගු කරේ නෑ. කියන්නේ ඉතාමත් පැහැදිලි විවස්ථාවේ තියෙන දේවල් අපි අද කරන්නට ඕනේ. එතකොට කියනවා මේ හෙබ්‍රෙව් 10 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය මම මේක කියවගෙන ගිහිල්ලා යම්කිසි ස්ථානවල මම පැහැදිලි කිරීම ඔබට කරන්නට යනවා. මේකේ තියෙන හුඟක් දේවල් අපි දැන් කතා කරලා ඉවරයි. නමුත් මම කතා කරාට කිසිම ඵලයක් නැහැ මම ඕගලන්ට බයිබලෙන් ඒක පෙන්වන්න නැත්තම්. තේරෙනවද? මට පුළුවන් ඕගලන්ට හුඟක් දේවල් වෛවාර්ණ දේවල් කතා කරලා යන්න. මගේ දේවල් කතා කරලා යන්න. මගේ දේවල් කතා කරලා කිසිම ඵලයක් නැහැ. කිසිම වැදගම්මක් නැහැ. මට හැමදේම බයිබලෙන් ඔබට පෙන්වන්න ඕනේ. මොකද මෙතන තමයි සැබෑව සත්‍ය තියෙන්නේ. ඉතින් මක්නිසාද විවස්ථාව මතු පැමිණෙන යහපත් දේවල ඡායාවක් මිස දැන් ඡායාවක් මිස නියම රූපයම නොවන බැවින් ඡායාවක්. එතකොට ඡායාව තමයි ෂැඩෝ එක. ෂැඩෝ ඡායාව right. එතන බලන්න මක්නිසාද විවස්ථාව මතු පැමිණෙන යහපත් දේවල ඡායාවක් මිස නියම රූපයක් නොවන බැවින්. එතකොට බලන්න එදා මෝසස්ට දීපු එක නිකන් කොපි එකක්. කොපි එකක් ඔරිජිනල් එක නෙවෙයි. ඔරිජිනල් එක කවුද කරේ? සම්පූර්ණ කරේ ක්‍රිස්තුස් වහන්සේ. right ක්‍රිස්තුස් වහන්සේ ලේවලින් සම්පූර්ණ කරා. ඉතින් ඕක අපිට තව තර්ක කරලා ඩිබේට්ස් දාලා හුඟක් දේවල් අපිට කරන්න පුළුවන්. ඉතින් ඔබට පුළුවන් තව ඕනනම් ඔය හෙබ්‍රෙව් පොතේම 8 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදය 6 වෙනි පදය ඔබට පුළුවන් නික්මයාම පොතට යන්න. ඕවා කියවලා හුඟක් ගන්න පුළුවන්. දැන් බලන්න මේ බයිබල් පද වලට අමතරව මතක තියාගන්න තව හුඟක් බයිබල් පද තියෙනවා. ඒවා දෙන්න පුළුවන්. නමුත්
අපි මේ හැම පදයක්ම අරගෙන අපි මෙනෙහි කරන්න ගියොත් මේ බයිබල් පන්තිය කවදාවත් ඉවර වෙන්න යන්නේ නැහැ. ඉතින් මම හිතුවා මේ බයිබල් පන්තිය කියන්නේ මේ මාතෘකාව ඉවර කරන්න අපිට හම්බ වෙන්නේ නැහැ. නමුත් අපි අපිට අවශ්‍ය ස්ථානවල අපි බයිබල් පද අපි මෙනෙහි කරනවා. එතකොට දැන් ඔයගලන්ට ඔක්කොමලා දන්නවා මේ විවස්ථාව පරණ විවස්ථාව ඡායාවක් එහෙම නැත්නම් කොපි එකක් ෂැඩෝ එකක් අලුතෙන් සම්පූර්ණ කර ක්‍රිස්තුස් වහන්සේගේ ලේ පූජාවේ. එතකොට කියනවා ඔවුන් අවුරුදු පතා නිතර ඔප්පු කරන ඒ පූජාවලින් ළඟා වෙන්නන් සම්පූර්ණ කරන්නට කිසි කලකත් නොපුළුවන් වුණා. බලන්න අවුරුද්දකට එක සැරයක් හැම මිනිහෙක්ම පාපොච්චාරණයක් කරන්න ඕනේ පරණ ගිවිසුමේ හිටපු. right? එතකොට මේ පාපොච්චාරණයට මේ පූජකයා අති උත්තම පුජකයා පූජකයන්ගේ උත්තම පූජකයා එයා තමයි මේ මිනිස්යන්ගේ ඔක්කොම දුක් ගැනවිලි අරන් ගිහිල්ලා දෙවියන් වහන්සේට කියන්නේ හෝලිස් ඔෆ් හෝලි සුද්ධෙන් සුද්ධ ස්ථානයට ගිහිල්ලා කියනවා දෙවියන් වහන්සේට අවුරුද්දක් සැරයක් මිනිස්යන්ගේ ප්‍රශ්න ගැටලු. ඉතින් මේවල් කියන්න ඉස්සෙල්ලා මොකද කරන්නේ? සතෙක් සිව්පාවෙක්ගේ එහෙම නැත්නම් බැටළුවන් එළුවන්ගේ ලේ එහා පූජාවක් කරනවා. පූජා කරනවා ඒ මිනිස්සු වෙනුවෙන්. ඒ මිනිස්සු විතරක් හින්දා නෙමෙයි ඒ උතුම් ස්ථානයට යන්න එයත් ලේ පූජාවක් කරනවා. එයත් සතෙක්ව මරලා ලේ පූජාවක් කරනවා. මොකද එයාගේ වැරදි වලටත් එයා සමාව ඉල්ලනවා. හදිස්සියවත් එයා සමාවක් ගත්තේ නැත්තම් පූජාවක් කරලා එයාට ආයිත් ඒ උතුම් වූ මන්දිරයට උතුම් වූ ස්ථානයට ගියාට පස්සේ ආයිත් පැමිණීමක් නැහැ. ඒ නිසා තමයි ඒ උත්තම පූජකයා ඒ උතුම් වූ ස්ථානයට හයි ප්‍රීස්ට් ඒ යන්නේ ඒ ශුද්ධෙන් ශුද්ධ ස්ථානයට හෝලිස් ඔෆ් හෝලි ස්ථානයට යනකොට එයා මේ එයාගේ මේ ඉන වටේ ලණු කෑල්ලක් වගේ දෙයක් බැඳගෙන බෙල් එකක් බැඳගෙන තමයි ඒ ස්ථානයට යන්නේ. ඉතින් අපි ඒවා අපිට පුළුවන් බලන්න ගණන් කතා ලෙවි කතා දිවිති කතා කියන බයිබලයේ තියෙන පළවෙනි තුන්වෙනි හතරවෙනි පස්වෙනි පොත් කියවන්න පුළුවන්. ඕවල අපිට ඕවා ගැන වැඩි විස්තර සඳහන් වෙලා තියෙනවා. නික්මියාම් පොත කියවන්න පුළුවන් ඔබට. රයිට්. එතකොට කියනවා අවුරුදු පතා කරන ඒ පූජාවල් වලින් ඒවා ඒ පව්වලට සමාවක් පර්මනන්ට්ලි ලැබුණ නැති හින්දා ඒ කියන්නේ ස්ථිරව ලැබුණ නැති හින්දා ඒවා සම්පූර්ණ නැති හින්දා දෙවනි පදය නොපුළුවන් කිසි කලකට ඔවුන්ට නොපුළුවන් වුණා. පුළුවන් නම් නමස්කාර කරන්නන් වරක් පවිත්‍ර කරන ලදුව පව් ගැන ඔහුන්ට තවත් හැඟීමක් නැති බැවින් ඒ පූජා ඔප්පු කිරීම නවත්වන්නේ නැද්ද? නමුත් ඒ යාගවලින් අවුරුදු පතා පව් ගැන සීකිරීමක් ඇත්තේය. මක්නිසාද ගොන්නුන්ගේත් එළුවන්ගේත් ලෙයින් පව් පහ කරන්නට නොපුළුවන. ඒහින් උන්වහන්සේ කවුද? ඒහින් උන්වහන්සේ කියලා කියන්නේ මේ ස්ථානයේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මම කතා කරන්නේ හෙබ්‍රෙව් 10 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදයේ. ඒහින් උන්වහන්සේ ලෝකයට එන කල කතා කර ඔබ පූජාවත් පඬුරටත් කැමති නොවූ. බලන්න දැන් මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කතා කරන්නේ දෙවියන් වහන්සේ ගැන. right? ඔබ මොනවාද? පූජාවටත් පඳුරුවලටත් තවත් කැමති නැහැ. ඒ නිසා මොකද කරන්නේ? ශරීරයක් මට සූදානම් කරන දුන්සේක. කවුද? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. එදා ලෝකය පටන් ගන්නකොට හිටපු වචනය මාංශගත වුණා. මාංශගත වුණා කුලින්ද මනුෂ්‍ය ආකාරයේ මරිය තුමිගේ කුසේ. එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියනවා මට මාංශයක් ඔබ දුන්නා, ශරීරයක් මට දුන්නා. right? පූජාවක් වෙන්න, යාගයක් වෙන්න මේ මනුෂ්‍යයන් උදෙසා. ඉතින් බයිබලයේ දැන් මේවා ඔක්කොම අපි කියවනකොට මම මේ කතා කරාට මං ආසයි මේවා ඔබ පෞද්ගලිකව මෙනෙහි කරන්න ඕනේ. එතකොට තමයි අර ඇඟට වදින ගතිය වැඩි, ඇඟට දැනෙන ගතිය වැඩි. ඔබට පුළුවන් යොහාන් තුමාගේ සුභාරංචිය පළවෙනි පරිච්ඡේදය, යොහාන් තුමාගේ සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදය කියවන්නට පෞද්ගලිකව ඔබට එතන
පැහැදිලි අවබෝධයක් එන්ට එනවා මේ උප්පත්ති පොතේ පළවෙනි පරිච්ඡේදයේ කතා කරන මේ වචනය කොහොමද අලුත් ගිවිසුමේ යොහන්තුමාගේ සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳන් මේ පොළොවට මාංශගත වුණේ ශරීරයක් ඇතිව කියන එක ඉතාමත්ම දීර්ඝ හැඳින්වීමක් එතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේවා ඔබට ඒ වගේ බයිබල් වලින් තව පදවලින් උපුටා අරගෙන තව ඔබට මෙනෙහි කරන්න පුළුවන්. ඒක බලන්න යේසුස් වහන්සේ කියනවා දෙවියන් වහන්සේ කැමැත්තක් තිබ්බා මෙයාගේ ශරීරය පූජාවක් වෙන්නට, දවන පූජාවක් වෙන්නට කුරුසේ සලස්වන්නට මේ මිනිසුන්ගේ පාප උදෙසා. මොකද එතන පැහැදිලි යේසුස් වහන්සේ කියන ඔබ තවත් මේ පූජාවට පඳුරු වලට ඔබ කැමති නැහැ. ඒක නිසා ඔබ මට දැන් ශරීරයක් සූදානම් කර දුන්සේක මුළු දවන පූජාවටත් පාප පූජාවලටත් ඔබ ප්‍රසන්න නොවූසේක. ඉතින් ඒක ඉතාමත්ම පැහැදිලි. මොකද අපි හුඟක් දන්න ෆේමස් අපිට කටපාඩම් බයිබල් පදයක් තියෙනවා යොහන් 3 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදය. මම හැමතිස්සම කියන වචනයක් තමයි යොහන් 3:16. මොකද්ද? දෙවියන් වහන්සේ ලෝකයාට මෙතරම් ප්‍රේම කරන නිසා තමන්ගේ එකම පුත්‍රයා කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ පොළොවට එව්වා මනුෂ්‍යයා විනාශ නොවි ගැලවීම ලබන පිණිස. හාලෙලූයා. එතකොට මේ පදය මෙතන සම්පූර්ණයෙන් ස්ථිර වෙනවා. එතකොට ඊට පස්සේ කියනවා 7 වෙනි පදය එවිට මම ඔහුට කතා කොට දෙවියන් වහන්සේ මෙන්න පොත් කාණ්ඩය මා ගැන ලියා තිබෙන ලෙස ඔබගේ කැමැත්ත කරන්නට මම ආවෙමියයි සිටිමි. ඇවිත් ඔබගේ කාරණය කරන්නට මම ඇවිත් සිටිමි කීසේක. හරිද? එතකොට දැන් මේක ඊටාම පැහැදිලි. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මරණය ගැන තමයි මෙතන සඳහන් කරන්නේ. ඊට පස්සේ 8 වෙනි පදය හෙබ්‍රෙව් 10:8 විවස්ථාවේ හැටියට ඔප්පු කරන පූජාවලටත් පඬුරු වලටත් මුළු දවන පූජාවටත් පාප පූජාවලටත් ඔබ කැමැති වන්නේවත් සතුටු වන්නේවත් නැතයි ඉහත කී පසු මෙන්න ඔබගේ කැමැත්ත කරන්නට මම ඇවිත් සිටිමි උන්වහන්සේ කීසේක. හලෙලූයා. කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියනවා. උන්වහන්සේ දෙවනි එක පිහිටවන පිණිස පළවෙනි එක අහක් කරනසේක. ඒ කැමැත්ත පරිද්දෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය එක වරක් පූජා කිරීම කරුණු කොටගෙන අපි පිරිසිදු කර ලැබ සිටිමුව. හාලෙලූයා. තවද සියලු පූජකයෝ සිටගෙන දවස්පතා සේවය කරමින් කිසි කලකවත් පාපය පහ කරන්නට නොහැකි වූ එම පූජාවල බොහෝ වර ඔප්පු කරති. නමුත් මුන්වහන්සේ සැම කලටම පව් නිසා එක් පූජාවක් ඔප්පුකොට දෙවියන් වහන්සේගේ දකුණු පැත්තේ හිඳගත්සේක. එතැන් පටන් තමන්ගේ සතුරන් තමන්ගේ පාපුටුව කරනතුරු උන්වහන්සේ පලා සිටිසේක. මක්නිසාද උන්වහන්සේ පිරිසුදු කරනු ලබන්නන් එක පූජාවකින් සැම කලටම සම්පූර්ණ කළ සේක. ශුද්ධාත්මයන් වහන්සේත් අපට සාක්ෂි දෙමින් ඒ දවස්වලට පසු මා විසින් ඔවුන් සමග කරන කිවිසුම නම් මාගේ විවස්ථාව ඔවුන්ගේ සිත්වල තබා ඒවා ඔවුන්ගේ සිහියේ ලියන්නෙමියයි ස්වාමින් වහන්සේ කීසේක. බලන්න දස පනත කියන දේ දුන්නේ ගල් ලෑලිවල දෙවියන් වහන්සේ ලියලා මෝසස්ට. රයිට්? ඒ පනත් සම්පූර්ණ කරා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. එතකොට කියනවා අද මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව මනුෂ්‍යයා පිළිගන්නකොට ක්‍රිස්තුස් වහන්සේ එමෙතන දෙවියන් වහන්සේගේ ආත්මය අපේ හදවත් වලට එනවා. ඒක තමයි මෙතනින් සඳහන් කරන්නේ. අද මුළු විවස්ථාවම ඒ විවස්ථාව සම්පූර්ණ කරපු තැනන් වහන්සේ අද අපේ හදවතට ආපු නිසා අද මෙතන සඳහන් කරනවා අපේ දැන් හදවත්වල ලියලා තියෙනවලු විවස්ථාව. ඒක තමයි මෙතන සඳහන් කරන්නේ. අද අපේ හදවත්වල විවස්ථාව ලියලා තියෙනවා. අතින් එතකොට බලන්න අපේ සිත්වල එදා අතින් ලියපු විවස්ථාව අද අපේ සිත්වල උන්වහන්සේ තබලා තියෙනවා. අපේ සිත්වල තබලා තියෙනවා. කොහොමද අපේ සිත්වල තබන්න පුළුවන්? එකම විදිය තමයි අර ක්‍රිස්තුස් වහන්සේව අපි පිළිගත්ත නිසා අපේ සිත් තුළට කවුද ආවේ?
අර පූජාවක් වුණු දෙවියන් වහන්සේ ආව අපේ සිත් අපේ යේසුස් වහන්සේ ආව අපේ සිත්වලට. දෙවියන් වහන්සේගේ ආත්මය ආව අපේ සිත්වලට. එතකොට අද උන්වහන්සේ අප සමගයි. විවස්ථාව අප සමගයි. අප තුල විවස්ථාව තව ගල්ලෑලි වල නෙමෙයි. අර ගිවිසුම් පෙට්ටිය ඇතුලේ නෙමෙයි දැන් තියෙන්නේ. ගිවිසුම් පෙට්ටිය ඇතුලේ නෙමෙයි තියෙන්නේ. අප සමග තියෙන්නේ. එතකොට ඊට පස්සේ පදය ඊටත් ඉතාමත් වැදගත්. හෙබ්‍රෙව් 10 වෙනි පරිච්ඡේදයේ 17 මම හිතන්නේ මේක හැම කෙනෙක්ම අහුම්කම් දෙන්න ඕන වචනයක්. හෙබ්‍රෙව් 10:17 ඔවුන්ගේ පාපවල් සහ අධර්මිෂ්ඨකම් තවත් සිහි නොකරන්නෙමි. ඔවුන්ගේ පාපවල් සහ අධර්මිෂ්ඨකම් තවත් සිහි නොකරන්නෙමි. කොහොමද? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපේ පව් වලට සමාව දීලා ඉවර නිසා දැන් තවත් මම පෞකාරයෙක් නෙමෙයි. තවත් මම අධර්මිෂ්ඨයෙක් නෙමෙයි. මම ධර්මිෂ්ඨයෙක්. ධර්මිෂ්ඨයෙක් කියන එකේ ධර්මිෂ්ඨකමේ ඉංග්‍රීසි වචනේ righteous man ධර්මිෂ්ඨ මිනිස්සෙක්. අද මං කවුරුහරි මට පාපේ වා පාපිෂ්ඨයෙක් කියලා දිනවනේ මේ මිනිස්සු වැරදි. දෙවියන් වහන්සේව පිළිගත්ත ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව පිළිගත්ත හැම මිනිස්සෙක්ම ධර්මිෂ්ඨ මිනිස්සෙක්. මිනිසයන් මොන දේ කතා කරත් දෙවියන් වහන්සේ ඔයාව දකින්නේ නිර්දෝෂ මිනිස්සෙක් හැටියට. කැලල් නැති පාප රහිත ශුද්ධ මිනිස්සෙක් හැටියට. මොකද ඔයා ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්ත. ක්‍රිස්තුස් වහන්සේ තමයි අපේ පාපේ පූජාව සම්පූර්ණ කරේ. එතකොට තව අපි දන්නවා තව අපි මම පෞකාරයෙක් මම දුර්වලයෙක් කිය ඉන්න බෑ. මේක හොඳට මතක තියාගන්න. අපි තව දුර්වල නැහැ. අපි තව පාපේ නැහැ. right? අපිට දැන් මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ ක්‍රිස්තුස් වහන්සේගේ පාපේ කුලියේ පූජාව කරුණු කොටගෙන අද අපි අතිශයින් ජයග්‍රහී මිනිස්සෙක්. අතිශයින් ජයග්‍රහණය මොන මොකද මේ පාපය ඇතුලේ තිබ්බා මොකද්ද මේ සමාව දීම ඇතුලේ තිබ්බා අපේ දුප්පත්කම අපේ හිඟකම අපේ රෝගය අපේ වසංගතය එහෙම නැත්නම් අපේ නැති බැරිකම එහෙමත් නැත්නම් මොකද අපි කතා කරන හැම නැහැ කියන අපි දුර්වලයි කියන හැම දෙයක්ම උන්වහන්සේ මොකද කරේ සම්පූර්ණ කරා. ඉතින් අද අපිට මේ දැනගැනීමක් අවබෝධයක් ක්‍රිස්තුස් වහන්සේගේ පූජාවේ නැතිකම හින්දා තමයි අද අපි හුඟා දුර්වල වෙලා අපි අසරණ වෙලා ඉන්නේ. බයිබලයේ කියනවා වචනය නොදනුවත්කම නිසා මම හිතන්නේ මලාකී පොතේ කියන්නේ නේද? වචනය නොදනුවත්කම නිසා අද තමන්ගේ හොසෙයා මනුෂ්‍යයා අද වචනය නොදනුවත්කම නිසා ඒ කියන්නේ අද මනුෂ්‍යයා වචනය නොදනුවත්කම නිසා මේ නැති වෙනවලු විනාශ වෙනවලු. ඉතින් අපි වචනය දැනගත්තම සැබෑව දැනගත්තම සැබෑව අපිව නිදහස් කරන්න යනවා. right? ඉතින් හොසායා 4:6 right. එතකොට ඉතින් ඒක තමයි හරි ඉම්පෝටන්ට් හරි වැදගත්. එතකොට අපි අද තව පව් කාර්යයක් නෙමෙයි. දැන් ඔයා හදිස්සියේ පව් කරා කියමුකෝ. right? ඔයා පව් කරා. ඔයා මිනිහක් මැරුවා. ඕකනේ අපි කතා කරන ලොකුම පාපය. තව පොඩි පාප හුඟක් වෙනවනේ. අන්‍ය සම්බන්ධකම් සමහරවිට අපේ තියෙන්න පුළුවන් පාපේ, සමහරවිට අපේ දෙමව්පියන්, අපේ මව්පියන්, අපේ සහෝදර සහෝදරයන්, ඒගොල්ලොන් එක්කලා අපේ හිත් ඇවුල්, අමනාපකම් තියෙන්න පුළුවන්, අපි හොරකම් කරන්න පුළුවන් නේද? අපි හුඟා පාපිෂ්ඨ වැඩ අපි අද කරනවා. සිතින්, වචනයෙන්, ක්‍රියාවෙන්. සිතින්, වචනයෙන්, ක්‍රියාවෙන් දැනුවත්ව කරනවා, නොදැනුවත්ව කරනවා. ඇස් දෙකෙන් දකින්නකොට අපි සමහර පාපිෂ්ඨ දේවල් කරනවා. අපේ කන් වලට වැටෙන දේවල් අපි අනිත් අය එක්කලා ගිහිල්ලා කතා කරලා ඕපදූප වෙන්න පුළුවන්. වෙන වෛවාර්ණ දේවල් වෙන්න පුළුවන්. අපි කතා කරලා අපි පව් පුරව ගන්නවා. right? එතකොට අපේ කට පරිස්සම් නැහැනේ නේද? අපිට කනට වැටෙන දේ අපේ ගිහිල්ලා ඉස්සලා සිතේ තැම්පත් වෙනවා. සිතේ තැම්පත් වෙන දේ තමයි මුඛයෙන් පිට වෙන්නේ. ඉතින් බයිබලයේ කියනවා සිතේ පූර්ණකම මුඛය ප්‍රකාශ කරයිලු. එතකොට සිතේ තියෙන දේ කේන්ති ගියාම මුඛයෙන් ආවම අපි මිනිසුන්ගේ හිත රිදවනවා, හිත පාරවනවා නේද? අපි හුඟා පව් දේවල් කරනවා. ඉතින්
මතක තියාගන්න ඕනේ දැන් ක්‍රිස්තුස් වහන්සේ ආයිත් අපි තව පව් කරා කියලා ආයිත් තව සැරයක් කුරුසෙට යන්නෙත් නැහැ. තව සැරයක් කුරුසෙට යන්න එන්නෙත් නැහැ. අපිව නැවත එන්නේ ක්‍රිස්තුස් වහන්සේ ගෙනියන්න උන්වහන්සේගේ රාජ්‍යයට. ඒක මතක තියාගන්න. ඒ නිසා අද දවසේ අපි පාපයක් කරනවා නම් ලොකු පාප, පොඩි පාප, මීඩියම් සයිස්, එක්ස්ට්‍රා ලාර්ජ් ඒම කියලා පාප නැහැ. පාපය පාපයමයි. ඉතින් අද දවසේ මේ බයිබලයේ සඳහන් කරන විදිහට මේ හෙබ්‍රේතුමාගේ සුභාරංචියේ 10 වෙනි පරිච්ඡේදයේ 17 අපි කතා කරන විදිහට අපි පව් කරොත් අපිට යුතුයකමක් තියෙනවා අප තුල කවුද ඉන්නේ මේ සුද්ධ තැනන් වහන්සේ. මම ඒක පැහැදිලිව ඔයගලන්ට පෙන්වන්නේ පළවෙනි කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ 17 16 කතා කරේ අපි තමයි මාලිකාව. සුද්ධාත්මයන් වහන්සේ මගේ හදවතේ ඉන්නේ. එතකොට පළවෙනි කොරින්ති 3:17 කියනවා මේ මාලිගාව අපි ශුද්ධව දැන් තියාගන්න ඕන. ශුද්ධව. අපිරිසුදු වුණොත් කවුද ඒක ඇතුලේ ඉන්නේ කියලා? දෙවියන් වහන්සේ හරි අපිරිසුදුව ඉන්නේ. මගේ මන්දිරේ, හදවත නැමැති මන්දිරේ. දැන් හදවත නැමැති මන්දිරේට ආවනේ අපි පිළිගත්තේ ඉන්න ශුද්ධාත්මයන් වහන්සේ. එතකොට මගේ සිතින් වචනෙන් ක්‍රියාවෙන් කරන හැම දෙයක්ම පාපිෂ්ඨ දෙයක්ම කොහිටද යන්නේ ගිහිල්ලා තැම්පත් වෙන්නේ. මගේ හදවතේ. එතකොට මම අද හරි පරිස්සම් වෙන්න ඕනේ මගේ මන්දිරය පිරිසුදු තියාගන්න. right? පිරිසුදු තියාගන්න එක අපේ යුතුයකමයි. එතකොට මම හදිස්සියවත් පාපිෂ්ඨ වැඩක් කරොත් මා තුල සුද්ධාත්මයන් වහන්සේ ඉන්න නිසා උන්වහන්සේ හැමතිස්සෙම මගේ දැන් පාපය මතක් කරලා දෙනවා මට. සමහරලාට ඔයාව පොළඹවනවා සමාව ඉල්ලන්න කාගෙන් හරි. සමහරලාට ඔයාට හැඟීමක් ගෙනලා දෙනවා ඔයා මේකට තාම සමාව ඉල්ලුවේ නැහැනේ කියලා. ඇයි උන්වහන්සේ ඔයා තුල ඉන්න නිසා. ඉතින් අපිට එතකොට යුතුයකමක් තියෙනවා එක්ක දන ගහගෙන එක්ක හිටගෙන නැත්තම් අත උස්සලා හරි ඕන විදියකට කියන්න ස්වාමිනී මට සමා වෙන්න. මම දුර්වල නෙමෙයි මම වැරද්දක් කරා. මේක තමයි මගේ වැරද්ද. මොකද ස්වාමින් වහන්සේකින් සංගවන්න කිසි දෙයක් අපිට බෑ. මොකද දැන් එයා අප සමග අප තුලනේ ඉන්නේ. ඉතින් අපිට මිනිස්සුන්ව නොමග යවන්න පුළුවන්. මිනිස්සුන්ට පේන්නේ නැහැ කියලා අපිට වැරදි දේවල් කරන්න පුළුවන්. හංගන්න පුළුවන් මිනිස්සුන්ගෙන්. නමුත් දෙවියන් වහන්සේගෙන් හංගන්න කිසි දෙයක් අපිට බෑ. මොකද එයා දැන් ඔයා තුල ඉන්නේ. ඉතින් අපේ පව අපි උන්වහන්සේට කියලා දෙනකොට උන්වහන්සේ අපිට සමාව දෙනවා. ඉතින් ඒක තමයි අපි දිනපතා අපි සමාව ඉල්ලන්න ඕනේ. ඒක අපි අර සුද්ධ වූ සක්‍රමේන්තුව. එහෙම නැත්නම් හෝලි කමියුනියන් එකට එනකොට අපි කියන්නේ අපේ වැරදි දෙයක් තියනවා නම් දැන් සමාව ඉල්ලලා උන්වහන්සේගෙන් මේ හෝලි කමියුනියන් එක ගන්න. මොකද අපි සමාවක් ඉල්ලුවේ නැත්නම් ඒ ස්ථානයේ බයිබලයේ කියනවා ඒ පළවෙනි කොරින්ති 11 වෙනි පරිච්ඡේදයේ කියනවා අපි සදාකාල නින්දට යන්න පුළුවන්. අපි රෝගයට යන්න පුළුවන්. සදාකාල නින්ද කියන්නේ මොකද්ද? මැරෙන්න, මරණය. සදාකාල නින්දට යන්න පුළුවන්. ඒ හෝලි කමියුනියන් ගන්න එක නිකන් ආවට ගියාට ඔහේ කරන්නම් වාලේ කරන දෙයක් නෙමෙයි. right? එතකොට අපේ රෝග සමහර වෙලාවට ඔබ දන්නවා සුව වෙන්නේ නැහැ. මොකද අපි තාම සමාව ඉල්ලලා නැති. ඉතින් සමාව ඉල්ලන එක ඉතාමත් යුතු වැදගත් දෙයක්. නමුත් අපි තවත් පාපිෂ්ඨෙක් නම් නෙමෙයි. ඔය දෙකේ හොඳට තේරුම් ගන්න ඔය දෙක. මොකද ඊට පස්සේ මම අන්තිම පදය අද දවසේ මෙනෙහි කළා මම නවත්තනවා. ඒක හෙබ්‍රේය පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 18. අපි මෙච්චරලා කතා කරේ 17. 18 බලන්න. ඒක බලන එක කියන ලස්සන වචන. ඉතින් ඒවාට කමාව තිබෙන තැන පාපය ගැන පූජා ඔප්පු කිරීමක් තවත් නැත. හලෙලූයා. ඉතින් ඒවාට කමාව තිබෙන්නේ මොකද්ද? අපගේ පව්වල හා අධර්මිෂ්ඨකම් තවත් සිහි නොකරන්න මේ. කවුද කියන්නේ? යේසුස් වහන්සේ කියනවා තවත් සිහි කරන්නේ නැහැ අපේ පව් සහ අධර්මිෂ්ඨකම්. ඊට පස්සේ 18 වෙනි පදේ කියනවා ඉතින් ඒවාට කමාව තිබෙන තැන පාපය ගැන පූජා ඔප්පු කිරීමක් තවත් නැත. එතකොට ඇත්තටම අපි එක එක රටවල් වලට, එක එක නගර වලට, එක එක පල්ලි වලට, එක එක කඳු වලට, එක එක ගස් වලට අපි ගිහිල්ලා ඉටිපන්දම් පත්තු කරලා මල් මාලා දාලා පඳුරු පූජා කරලා අවුරුද්දට බාර වෙලා බාර ඔප්පු කරලා පූජකයා ගාවට ගිහිල්ලා පව් කියලා දෙන මේවා ඔක්කොම ඕනේද?
ඔබම හිතන්න මේවා ඕනේද? මේක බයිබලයේ බොරුද ඇත්තද? බයිබලයේ සත්‍ය සැබෑව. මේක තමයි අපේ ජීවිත ගමන. ජීවිත ගමන් මාර්ගය පෙන්වන එකම දේ තමයි මේ බයිබලය. නේද? ඉතින් අපි අද බයිබලයේනේ විශ්වාස කරන්නේ. මම ක්‍රිස්තුස් වහන්සේව දැකලා නැහැ. මම ක්‍රිස්තුස් වහන්සේ ඉන්න දවස්වල ඉපදිලත් නැහැ. ක්‍රිස්තුස් වහන්සේ අවුරුදු 2020කට ඉස්සෙල්ලා හිටියේ. මම දන්නේ අහන ඔබ කවුරු හරි දැකලා තියෙනවද කියලා. ඒක වෙනම කතාවක්. නමුත් අද මම ක්‍රිස්තුස් වහන්සේව විශ්වාස කරන්නේ, අනුගමනය කරන්නේ මොකක් තුලින්ද? මේ බයිබලයේ ලියලා තියෙන වචනය කරන කොටගෙන. මේ බයිබලයේ ලියලා තියෙන වචනය මම මෙනෙහි කරලා කතා කරනකොට, මගේ ජීවිතයට ඇප්ලයි කරනකොට, එහෙම නැත්නම් මගේ ජීවිත ගමනට අදාළ කරනකොට අප තුල ඉන්න මේ මැදිහත්කාර ආත්මයන් වහන්සේ මා සමග මා තුල ජීවත් වෙන්න ආපු ඒ ආත්මය කවුද? සුද්ධාත්මයන් වහන්සේ තමයි දැන් මට මඟ පෙන්වන්නේ, මා තුලින් ක්‍රියා කරන්නේ. මොකද අපි අදහන අපි නම දින දෙවියන් වහන්සේ කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මැරිච්ච දෙවි කෙනෙක් නෙමෙයි. එයා මැරිලා පොළොවට පස්සුන්නේ නැහැ. පොළොවට පස්සු වුණා නම් එයා කතා කරලා තියෙන මේ වචන ටිකක් සෙට් එකක් විතරයි. වචන සෙට් එකක් විතරයි. මේක නිකන් තවත් පොතක් විතරයි එන. මේක නව කතාවක් වෙන්න පුළුවන්, නැත්නම් පරණ ඉතිහාස කතාවක් වෙන්න පුළුවන්. එහෙම පොතක් විතරක් වෙන්න කියලා අපිට කියන්න පුළුවන්. මේකේ වැදගත්කම, මේකේ උතුම්කම, මේකේ බලය තියෙන්නේ මේ අප වෙනුවෙන් මැරිච්ච තැනන් වහන්සේ, මේ පාපේ කුලිය ගෙවපු ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මැරිලා 3 වෙනිදා නැවත නැගිට්ටා. නැවත නැගිට්ට නිසා එයා කතා කරපු හැම වචනයක්, ඉස්පිල්ලක්, පාපිල්ලක්, ඇලපිල්ලක්, කමා එකක්, හැම දෙයකම අද මේ පෘථුවියේ මේ ආකාශයේ බලයක් තියෙනවා. තේරුණාද? එතකොට මේ බලය, මේ වචනය තමයි බලය. වචනය තමයි බලය. මේ වචනය අපි උදේ රාත්‍රියේ මෙනෙහි කරගෙන සැක නොකොට විශ්වාස කරමින් ප්‍රකාශ කරනකොට මේ කියලා තියෙන හැම දෙයක්ම හට ගන්නට යනවා මේ පෘථුවියේ. ස්වර්ගය නෙමෙයි, පෘථුවිය. අපේ ජීවිතවල. ඒක තමයි මාව පුදුම ලෙසත් භයානක ලෙසත් මවන ලද්දේ කියලා බයිබලයේ සඳහන්. ඇයි? මම කාට හරි මොන හරි දෙයක් කිව්වොත් ඒ දේ සිද්ධ වෙන්න යනවා. මම මොන හරි දෙයක් දෙවියන් වහන්සේගේ දරුවෙක් හැටියට ඉල්ලුවොත් ඒ දේ මට ලැබෙන්න යනවා. මම මොන හරි දෙයක් ක්‍රියා කරන්න කියලා දෙවියන් වහන්සේට අනුබලයක් දුන්නොත් ඒ දේ උන්වහන්සේ ක්‍රියාවට නංගන. මොකද ආත්මයාණන් වහන්සේ කරුණ කොටගෙන යමෙක් මෙහෙවනවද, මඟ පෙන්වනවද, ඒ කෙනා දෙවියන් වහන්සේගේ දරුවෙක්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වගේ සම උරුමකාරයෙක්. ඉතින් අද ඒක නිසා ඕක තියෙන්නේ, මම කතා කරා රෝම පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 14 සිට 17 ඔබ කියවන්න. ඉතින් අද තවත් මම එසේ මෙසේ අර මගේ බර්ත් සර්ටිෆිකේට් එකේ තියෙන මගේ මේ පෘථුවියේ අම්මයි තාත්තගේ ළමෙක් විතරක් නෙමෙයි, මම මේ විශ්වයේ මැවුම්කාර ආබ්‍රහාම්ට කතා කරන මේ පොරොන්දු වලට උරුමකාරයක් කම කියන මේ පෘථුවියේ ජීවත් වෙන බලවත් පුද්ගලයෙක්, එමත් නැත්නම් දෙවියන් වහන්සේගේ දරුවෙක්. හාලෙලූයා. හාලෙලූයා. ඉතින් මේක තමයි මම කතා කරන්න අද බලාපොරොත්තු වුණේ. එතකොට අපි ෂැඩෝ කියන එක, ෂැඩෝ එකක් තමයි දසපනත, එහෙමත් නැත්නම් විවස්ථාව. ඒ විවස්ථාව යථාර්ථයකට ගෙනාවා. ඒක සම්පූර්ණ කරා කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ සම්පූර්ණ කරලා අද අප සමග අප තුල ඒ දේ තබලා තියෙනවා. හාලෙලූයා. ඉතින් ඒක නිසා මම තායිත් ඒක ඔබට පෙන්වන්න අවසන් කරන්න ඉස්සලා මේ පේනවා ඔබට 3 වෙනි කාරණය තමයි අපි කතා කරේ. a shadow කියන එක 7L ඒක යථාර්ථයක් බවට පත් කරා කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. කොහොමද ඒක යථාර්ථයක් බවට පත් කරේ? කුරුසේ පූජාවක් වෙන්න සලස්සලා. එතනින් යා නැවතුනේ නැහැ. මේ රතු පාටින් මේ නැත්නම් මේ දුර පාටින් highlight කරලා තියෙනවා. අද දවසේ මේ 3 වෙනි කාරණය ඒ ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්ත නිසා 3 වෙනි මැදිහත්කාර තැනන් වහන්සේ කවුද? එහෙම නැත්නම් Holy Spirit ඇවිල්ලා අප තුල අද වාසය කරන නිසා මට සදාකාල ජීවනය, eternal life, සදාකාල ජීවනය අද මට ලැබුණා, හිමිකම්
මම හිමිකම් ලැබුවා. ඒ නිසා අද මම අතිශයින් ජයග්‍රාහකයෙක් දෙවියන් වහන්සේ තුළ. හලලුයා. ඉතින් ඔබට පෞද්ගලිකව ගෙදර වැඩට මට දෙන්න පුළුවන් එක බයිබල් පදයක් පළවෙනි යොහන්තුමාගේ සුභාරංචියේ දෙවනි පරිච්ඡේදයේ පළවෙනි පදය සහ දෙවනි පදය. පළවෙනි යොහන් දෙවන පරිච්ඡේදයේ පළවෙනි පදය සහ දෙවනි පදය මම ඒක ඉතා ඉක්මනට කියවන්න ඒ ගැන මෙනෙහි කරන්නට යන්නේ නැහැ. මාගේ ප්‍රිය දරුවනි පළවෙනි යොහන් දෙවනි පරිච්ඡේදයේ පළවෙනි පදය සහ දෙවනි පදය මාගේ ප්‍රිය දරුවනි මේ කාරණේ නුඹලාට ලියා එවන්නේ නුඹලා පව් නොකරන පිණිසයි. අද අපිට දෙවියන් වහන්සේ කියලා තියෙනවද පව් කරන්න කියලා? නැහැ. අපිට තව පාපේ අයිතිද? නැහැ. අපි බැලුවා හෙබ්‍රේය පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 17 පදයක් බැලුවා 18 අපි බැලුවා. අපි තව පව්කාරයෝද? නැහැ. එක්වරක් ක්‍රිස්තුස් වහන්සේ පූජා වීමෙන් අපේ පාපයට සමාවලා. අපිට අපි අධර්මිෂ්ඨයෙක්ද ධර්මිෂ්ඨයෙක්ද? අපි ධර්මිෂ්ඨයෙක්. ධර්මිෂ්ඨ මනුෂ්‍යයා පව් කරනවද? නැහැ. ධර්මිෂ්ඨ මනුෂ්‍යයා පව් කරන්නේ නැහැ. ධර්මිෂ්ඨ මනුෂ්‍යයා පව් කරත් අපි උන්වහන්සේට කිව්වොත් අපේ පව් කියලා දුන්නොත් උන්වහන්සේ අපිට සමාව දෙන්න යනවා. එතකොට යමෙක් පව් කළොත් ධර්මිෂ්ඨ වූ ක්‍රිස්තුස් වහන්සේ වන මැදිහත්කාරයෙක් පියාණන් වහන්සේ වෙත අපට සිටිනසේක. හාලෙලූයා. යමෙක් පව් කරත් ධර්මිෂ්ඨ වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වන මැදිහත්කාරයෙක් දෙවියන් වහන්සේ තුල අපට ඉන්නවා. දෙවියන් වහන්සේ. එතකොට මැදිහත්කාරයෙක් අපට ඉන්නවා දෙවියන් වහන්සේ තුල. එතකොට මේ මැදිහත්කාරයා දෙවියන් වහන්සේට විරුද්ධවද කතා කරන්නේ දෙවියන් වහන්සේගේ පැත්තටද කතා කරන්නේ? දෙවියන් වහන්සේගේ පැත්තට කතා කරන්නේ. එහෙම නැත්නම් අපි කියමු දෙවියන් වහන්සේ ගාව ඉන්නවා ඩිෆෙන්ස් ලෝයර් කෙනෙක්. ඩිෆෙන්ස් ලෝයර් කෙනෙක්. හදිසියේ අපි කිව්වොත් ඩිලානි වැරද්දක් කරා කියලා රයිට් අර මැදිහත්කාරයා කවුද? ක්‍රිස්තුස් වහන්සේ කියනවා නෑ තාත්තා එයා මාව පිළිගත්ත නිසා එයාගේ පව් වලට 100% සමාව තියෙනවා. එයා නිර්දෝෂී මිනිහෙක්. අන්න බලන්න. රයිට් අන්න ක්‍රිස්තුස් වහන්සේ අපිට වෙනුවෙන් මැදිහත්කාරකම් කරනවා දෙවියන් වහන්සේ තුල ඉඳගෙන. හලලුයා. ඉතා ලස්සනයි නේද? මැදිහත්කාරකම. ඒ වගේ තමයි අපි යාඥා කරනකොට අපිට මැදිහත්කාරකම් කරන කවුද? ශුද්ධාත්මයන් වහන්සේ අද දවසේ අප සමග අප තුල ඉඳම. ඒක තව දෙයක්. රයිට් ඊට පස්සේ කියනවා උන්වහන්සේ අපේ පව් උදෙසා සාන්ති කර පූජාවේ. කවුද? ක්‍රිස්තුස් වහන්සේ. අපේ පව් උදෙසා පමණක් නොව මුළු ලෝකයක් උදෙසාය. අපි උන්වහන්සේගේ ආඥා පවත්වමු නම් අපි උන්වහන්සේ අඳුනන බව එයින් දනිමුව. හාලෙලූයා. හාලෙලූයා. ඉතින් මේ දේ පුළුවන් නම් ප්ලීස් කරුණා කරලා පෞද්ගලිකව මෙනෙහි කරන්න. යොහන් තුමාගේ සුභාරංචියේ පළවෙනි පදය දෙවෙනි පදය ඒ එක්කලම යොහන් තුමාගේ සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදයේ 7 8 9 පද පුළුවන් නම් ප්ලීස් මෙනෙහි කරන්න. ඒවා ඉතා වැදගත් පද ඔබගේ ජීවිතයට. හලලුයා. හලලුයා. මම මෙතනින් නවත්තනවා. මොකද දැන් හරියට පැයයි. අපි ඊට පස්සේ අපේ ප්‍රශ්න වලට යනවා. ප්‍රශ්න වලට යන්න ඉස්සෙල්ලා අපි කෙටි යාඥාවක් අපි කියලා ඊට පස්සේ අපි ප්‍රශ්න වලට යමු. හලලුයා.